හැමෝම සාදරයෙන් පිළිගන්න අපේ රූසීක්‍රට් YouTube channel එකට. ඉතින් වෙනද වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ඔයාලා හම්බ වෙන්න ආවේ. ඉතින් අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා දෙහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට අපි අලුත්ම වීඩියෝ එකක් දාපු ගමන් all notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ ලේසියෙන්ම ගෙදරදී වැස්ලින් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට ඕන වෙන්නේ අමුද්‍රව්‍ය දෙකයි. ස්වාභාවික අමුද්‍රව්‍ය දෙකක් භාවිතා කරලා තමයි අද අපි අපේ වැස්ලින් එක හදාගන්න යන්නේ. ඉතින් මේකට අපිට ඕන වෙන්නේ B-wax. B-wax කියන්නේ මීටි අපිට වෙළඳ පොලේ සුළු මුදලකට ගන්න පුළුවන්. ඉතින් මීටි සහ ඔලිව් ඔයිල් තමයි මේකට අවශ්‍ය වෙන්නේ. ඔලිව් ඔයිල් කියනකොට අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මේකට වර්ජින් ඔලිව් ඔයිල් එක ගන්න. මොකද අපි මේක සමය ආලේප කරන්න හදන ආලේපනයක් නිසා මේකට වර්ජින් ඔලිව් ඔයිල් ගැනීම ගොඩක් වැදගත්. ඉතින් මේ අමුද්‍රව්‍ය දෙකෙන් තමයි අපි අපේ වැස්ලින් එක හදාගන්න යන්නේ. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද අපේ වැස්ලින් එක හදාගන්නේ කියලා. ඒ වගේම තමයි අපිට මේ වැස්ලින් එකෙන් සමේ තෙතමනය ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ස්කින් එක ඩ්‍රයි වෙලා තියෙනවනේ ඒකටත් ගොඩක්ම හොඳයි. සමහර රැලි වැටිලා ඉරිතැලිලා වගේ තියෙන සමකට අතරම ගොඩක් හොඳයි මේ වැස්ලින් එක. ඒ වගේම තමයි පැහැපත් බව ආරක්ෂා කරගන්නත් ගොඩක් වැදගත්. අපි මේකට ඔලිව් ඔයිල් එකතු කරන නිසා ඔයා අනිවාර්යයෙන්ම මේක ආලේප කරලා අවුවේ යන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාගේ ස්කින් එක කළු වෙන්න බලනවා. මේ නිසා මේක හිදාගන්න කලින් රාත්‍රියට ගන්න පුළුවන් නම් තමයි ගොඩක්ම හොඳ. එහෙනම් අපි බලමු කොහොමද අපේ වැස්ලින් එක හදාගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ B-wax කෑල්ල අරගෙන ග්‍රේඩ් කරගන්න එක. ග්‍රේඩ් කරගන්නකොට හරි නැත්නම් මේක කුඩා කොටස් වලට කපා ගන්නකොට හරි ඔයා මතක තියාගන්න මේක ගොඩක් සිහින් වෙන්න කපා ගන්න. මොකද අපි මේක ඩබල් බොයිල් කරනකොට ඒක ඔයාට පහසුවක් වෙයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ග්‍රේඩ් කරගන්නේ. ඊට පස්සේ මේ ග්‍රේඩ් කරගත්තු අපේ B-wax ටික අරගෙන මම මේක කුඩා භාජනයකට එකතු කරගන්නවා. ඊළඟට මම මේකට ඔලිව් ඔයිල් ටිකක් එකතු කරනවා. ඔලිව් ඔයිල් එකතු කරනකොට අපේ B-wax ප්‍රමාණයෙන් භාගයක් වෙන තමයි ඔයා ඔලිව් ඔයිල් එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ඒක ඩබල් බොයිල් කරගන්න ඕනේ. ඩබල් බොයිල් කරනකොට ඔයා මතක තියාගන්න එකපාර අපි ලිපේ තියලා මේක රත් කරන්නේ නැතුව ඩබල් බොයිල් කරන්න. මේක අපි ඔලිව් ඔයිල් එකතු කරන නිසා ඒකේ ගුණේ විනාශ නොවී තියෙන්න. ඉතින් මෙහෙම කරනකොට ඔයා අනිවාර්යයෙන්ම උණු වතුර භාජනයක් අරගෙන ඒක ඇතුලේ මෙන්න මේ කුඩා භාජනය තියලා ඊට පස්සේ ඒක අල්ලගෙන හිමීට ඒක කලවම් කරන්න ඕනේ. ඔයා මතක තියාගන්න මේක හොඳටම දිය වෙනකන් අපි කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ මේක හොඳ දියාරු මෙන්න මේ වගේ හොඳ දියාරු විදිහට හැදුනට පස්සේ ඔයාට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. ඒ අයින් කරගත්තට පස්සේ අපි ටික වෙලාවක් මේක නිවෙන්න තිබුණාට පස්සේ මෙන්න මේ වගේ ක්‍රීම් එකක් විදිහට ඔයාට මේක සෙට් වෙලා තියෙනවා දකින්න පුළුවන්. ඉතින් මේ විදිහට සෙට් වුණාට පස්සේ ඔයාට මේක කුඩා ක්‍රීම් කප් එකක් අරගෙන ඒකට මේ ටික එකතු කරගන්න පුළුවන්. ඉතින් මේක අපිට ෆ්‍රිජ් එකේ තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඔයාට එළියෙම තියාගෙන යූස් කරන්න පුළුවන්. අතරම මාසයක් දෙකක් වුණත් මේක එළියේ තියාගෙන භාවිතා කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේකෙන් ඔයාට ගොඩක් රිසල්ට් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි සාමාන්‍ය වැස්ලින් එකක් කඩෙන් ගන්නවට වඩා මේ විදිහට හදාගෙන යූස් කරන්න පුළුවන් නම් ඇත්තටම හොඳ ප්‍රතිඵල ඔයාට ලබා ගන්න පුළුවන්. අපි කිසිම අහිතකර දෙයක් එකතු කරන්නේත් නැති නිසා ඔයාට මේකේ කිසිම බය වෙන්න දෙයක්වත් නැහැ. ඉතින් ඔයා මේක හදලා මේකෙන් ප්‍රතිඵල අරගෙන ඒ ගැන අපිටත් කියන්න. ඉතින් එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන අපි ලබන සතියේත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.